ගෙවන්න කියලා. ආණ්ඩුව පොලිය ගෙවන්නම් කිව්වා. හැබැයි ආණ්ඩුව අදාළ පොලිය ගෙවලා නෑ. පොලිය කොටස. එහෙම ගොඩ ගැහලා තියෙන මිලියන 55,000. ඉතින් මේවා පරණ පව් ටිකක් මේවා. හරි. ඒක තමයි මම කියන්නේ අයවැයට මූල්‍ය රාමුවක් ඕන. මේ වෙලාවේ යෝජනාවක් එනවා, මේ යෝජනාවට මුදල් දෙන්න ඕන. හැබැයි ජ්‍යෙෂ්ඨ පුරවැසියට 15ක බැංකු පොලියක් දෙනවා කියලා යෝජනාව ගේනවා. අයවැයෙන් සල්ලි නෑ. මෙන්න මේ අවිනිශ්චිතතාවය තමයි මේ අර්බුදය නිර්මාණය කරේ. ඒ නිසා මිලියන 55,000ක් එකතු වෙලා තියෙනවා මේක ගෙවන්න. ඒ සඳහා රජය විසින් දැරිය යුතු පොලියෙන් නොගෙවා තිබු රුපියල් මිලියන 10,000ක් 2025 වසරේ දැනටමත් ගෙවා ඇති අතර ඉතිරි මිලියන 45,700ක හිග මුදල මෙම වසරේදීම සම්පූර්ණයෙන්ම ගෙවා දැමීමට කටයුතු කරනවා. මිලියන 55,700ක්. නිරවුල් කරන්න ඕන මේ රාජ්‍යයේ රජයේ බැංකුවල තියෙන බැඳීම් එකින් එක නිරවුල් කරන්න ඕන. රාජ්‍ය අංශයේ වැටුප් හා විශ්‍රාම වැටුප්. වැටුප් හා විශ්‍රාම වැටුප් කොමිෂන් සභාවක් ස්ථාපිත කිරීම. දැනට අපි වැටුප් හා විශ්‍රාම වැටුප් වැඩි කරලා තිබෙනවා. වැටුප් හා විශ්‍රාම වැටුප් ප්‍රතිපත්ති තිරසාර ආකාරයට කළමනාකරීම අපේ වගකීමයි. විශ්‍රාම වැටුප් ගණනා වසර ගණනාවක් පුරා ඇති වූ වැටුප් විෂමතා සහ රාජ්‍ය මූල්‍ය කළමනාකරණයට ඇතිවන අභියෝග සැලකිල්ලට ගනිමින් රාජ්‍ය සේවකයන්ගේ සහ විශ්‍රාමික වැටුප් සහ විශ්‍රාම වැටුප් පිළිබඳ ඇති ගැටලුවට විසඳුම් ලබා දීම සඳහා වැටුප් හා විශ්‍රාම වැටුප් කොමිෂන් සභාවක් ස්ථාපනය කිරීමට යෝජනා කරනවා. ඇයි? අපි ඉතාමත් ඉහළ වැටුප්පක් වැඩි කරා. හැබැයි සමහර වැටුප් තලවල විශ්‍රාමිකයන්ගේ යම් ගැටලුවක් තියෙන බව අපි දන්නවා. හැබැයි අපි මේ වැටුප් වැඩි වීම මා පසු කරන විශාල මුදලක් වැය කරලා තිබෙනවා. දැනට විෂමතාවයන් සඳහා අපි අධ්‍යයනයක් කරලා තමයි ඊළඟ විසඳුමට යන්න ඕන. දැනට ඉස්සරළම අපි මේ වෙන් කරන ලද මුදල අපේ අයවැයට දරා ගන්න පුළුවන් වෙන්න ඕන. අනතුරුව තමයි ඊළඟ පියවරට අපි යන්න ඕනකම තිබෙන්නේ. දායක විශ්‍රාම වැටුප් ප්‍රතිලාභ හිමිකම් පිළිබඳ පත්වීම් ලිපියේ කොන්දේසි සංශෝධනය කිරීම. 2016 1.1 දින මතකනේ රාජ්‍ය පරිපාලන ඇමතිතුමා ඒ කාලේ. මද්දුම බණ්ඩාර මතකද? 2016 1.1 දිනට හෝ ඉන්පසු රාජ්‍ය සේවයට බඳවා ගන්නා ලද සියලු රාජ්‍ය නිලධාරීන් සඳහා නිකුත් කරනු ලබන පත්වීම් ලිපිවල දායක විශ්‍රාම වැටුප් ප්‍රතිලාභ හිමිකම් පිළිබඳව සඳහන් කර තිබෙනවා. නමුත් මතකද? අර ඒ කියන්නේ අර විශ්‍රාම වැටුපෙන් අයින් කරනවා කියලා කෙලින්ම ඕකනේ. විශ්‍රාම වැටුපෙන් අයින් කරන කියලා තමයි පත්වීම් ලිපිය දුන්නේ. නමුත් එවැනි සේවකයෙකු විශ්‍රාමගත වුවහොත් දැනට පවතින ක්‍රමයෙන් බැහැරව සැලකීම ප්‍රායෝගික නොවේ. විශ්‍රාම වැටුප් හිමිකම් පිළිබඳ වගන්තිය පත්වීම් වලින් ඉවත් කරනු ලබමින් පවතින විශ්‍රාම වැටුප් ක්‍රමයට ඔවුන්ගේ හිමිකම තහවුරු කිරීමට කටයුතු කරනවා. තේරුණාද? එදා කරන්න තිබු දේවල් පටලලානේ තියෙන්නේ. රාජ්‍ය අංශ වැටුප් වැඩිවීමේ දෙවන පියවර 2025 සිදු කරන ලද වැටුප් සංශෝධන වලට අනුව එහි දෙවන අදියර ක්‍රියාත්මක කිරීම සඳහා රුපියල් බිලියන 110ක ප්‍රතිපාදනයක් වෙන් කර තිබෙනවා. ඒ අනුව 2026 වසරේ ජනවාරි මාසයේ වැටුප සිට සියලුම රාජ්‍ය සේවකයන්ට මෙම වැටුප් ගෙවීමට කටයුතු කරනවා. දෙවන අදියර ජනවාරි මාසයේ ඉඳන් ගෙවනවා බිලියන 110ක් වෙනවා. ඒක මම කිව්වේ මේ දීමනා පිළිබඳවත් ගැටලුවක් තියෙනවා අපි සැලකිලි ලක් කරන්න ඕන. හැබැයි 2025 අපිට බිලියන 110ක් යනවා. 2026 බිලියන 110ක් යනවා. 2027 බිලියන 110ක් යනවා. ඉතින් 2027 අයවැයට මේ රාජ්‍ය සේවකයේ වැඩි වුණු වැටුප් පංගුව ගෙවන්න බිලියන 330ක් වැය වෙනවා. ඒක විශාල එකක්. ඔයාට වීඩියෝ එකක තියෙන වචන ටෙක්ස්ට් එකක් විදිහට හදාගන්න ඕනේද? ටෙක්ස්ට් එකක් දීලා වීඩියෝ එකක් හරි ෆොටෝ එකක් හරි හදාගන්න ඕනේද? PDF එකක ටෙක්ස්ට් ටික ස්කෑන් කරලා ඩොකියුමන්ට් එකකට දාගන්න ඒක විශාල එකක්. බිලියන 330ක් වැය වෙනවා. ඒක කෝටි 33,000ක්. ඒක අපේ අයවැයට විශාල තෙරපුමක් ගෙනත් දෙනවා. ඒ නිසා මා රාජ්‍ය සේවකයන්ගෙන් කියන පළමු කොටම අපි මේ අධ්‍යයනය කරමු. බිලියන 110 10 වසර තුනක් එකට ආපුවම 2027 අයවැය ලේඛනයට මේ බිලියන 330ම එකට වැටෙනවා. ඒතර ඒ කොච්චර අයවැය ලේඛන තෙරපුමක් එයිද? ඒක දරා ගන්න පුළුවන් වෙන්න ඕන. ඒ නිසා අනෙක් දීමනා පිළිබඳව අනිත් වැටුප් විෂමතාවයන් පිළිබඳව පොඩ්ඩක් ඉන්න. මම කියන්නේ එච්චරයි. මේ රාජ්‍යයක් අපි කිසිවක් මතක තබා ගන්න. අපිට දැන් මූල්‍ය සීමාවන් තියෙනවා, වියදම් සීමාවන් තියෙනවා. ඒ වියදම් සීමාවන් ඇතුලේ තමයි අපි මේවා කළමනාකරණය කරගන්නේ. නේද? අර 15% පොලිය දෙනවා, බැංකු වල මිලියන 75,000 55,000ක් ගොඩ ගැහෙනවා. ඒ වැඩක් නෑනේ. එහෙම රටක්, එහෙම ආර්ථිකයක් මොකටද අපි? පුම්බන ලද ආර්ථිකය. අපි ඇත්ත මූල්‍ය තත්ත්වයට අනුව අනුරූප වන පරිදි මුදල් වියදම් කිරීමේ කළමනාකරණයක් අපි ඇති කරනවා. ඒ නිසා මම කියන්නේ දීමනා පිළිබඳව, වැටුප් විෂමතාවන් පිළිබඳව. අපි කතා කරමු. හැබැයි ක්‍රියාත්මක වීම කාලයක් අපිට අවශ්‍යයි. හැම රාජ්‍ය සේවකම මම ඉල්ලා හිටින්නේ ඒකට අනුගත වෙන්න. ඒ නිසා ඒගොල්ලන්ටත් කියන්නේ පාරේ ඉන්න එපා ගෙදර යන්න. යන්න ඕන ඉඳලා වැඩක් නෑනේ. මේකනේ ප්‍රතිපත්තිය. නේද? මේක නේද ප්‍රතිපත්තිය. කූර්ති සමිත නායකයන් ගහන්නේ. ඉඳලා වැඩක් නෑ. මේක ප්‍රතිපත්තිය. හරිද? හිටපු 2020ට පෙර විශ්‍රාමිකයන් සඳහා විශ්‍රාම වැටුප් විෂමතා නිවැරදි කරන දෙවන අදියර. විශ්‍රාම වැටුප් සංශෝධන දෙවන අදියර 2020ට පෙර විශ්‍රාම ලැබුවන්ගේ විශ්‍රාම වැටුප 2019 වසරේ වැටුප් ව්‍යුහය මත සම ව්‍යුහය මත පදනම්ව සංශෝධනය කරනු ලබනවා. මෙම සංශෝධිත වැටුප 2026 ජූලි මාසයේ සිට ගෙවීම සඳහා රුපියල් මිලියන 20,000ක් මුදලක් වෙන් කරනු ලබනවා. ඇයි ඒගොල්ලන් අර පළවෙනි අදියර කරේ අපි ගිය අවුරුද්දේ ජූලි මාසෙ මේ 25 ජූලි මාසේ තමයි පළවෙනි අදියර ක්‍රියාත්මක වුණේ. දෙවෙනි අදියර ක්‍රියාත්මක වෙනවා අවුරුද්දකින් 2025 ජූලි මාසේ. රාජ්‍ය සේවකයන් සහන පොලිය යටතේ නිවාස හා දේපළ. රජයේ සේවකයන්ට ලබා දුන් දේපළ ණය යෝජනා ක්‍රමය නතර වෙලානේ තියෙන අවුරුදු 5ක් විතර තිස්සේ රාජ්‍ය සේවකයන් දෙන දේපළ ණය දෙන්නේ. නව ව්‍යුහයක් යටතේ ලක්ෂ 50ක් දක්වා ණය ලබා ගැනීමට හැකිවන පරිදි සක්‍රිය කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ දේපළ ණය යෝජනා ක්‍රමය නැවත සක්‍රිය කරනවා. මිලියන 50ක් දක්වා ණය ලබා දෙන්න යෝජනා කරනවා. සම ලක්ෂ 50ක් දක්වා මිලියන 5ක් දක්වා ණය දෙන්න යෝජනා කරනවා. එහිදී මුල් රුපියල් ලක්ෂ 30 දක්වා 4%ක පොලි සහනයක්ද රුපියල් ලක්ෂ 30 සිට 50 දක්වා 2%ක පොලි සහනයක්ද ලබා දීම සඳහා රුපියල් මිලියන 500ක් ලබා දීමට යෝජනා කරනවා. මේකයි යෝජනාව. මීට කලින් මේ දේපළ ණය යෝජනා ක්‍රමේ තිබුණා. හැබැයි උපරිම 8.5ක් කියන පොලි එකට උඩින් සීල් කරලා තිබුණා. ඒතර බැංකුවේ 8.5ට දෙන්නේ. අපි කරන දේ තමයි රාජ්‍ය සේවකයට කියලා ලක්ෂ 30 දක්වා ණය මුදලක් ගන්න පුළුවන්. එයා බැංකුවෙන් කීය පොලියට ගත්තත් ආණ්ඩුවේ අපි 4%ක් දෙනවා. එයා 10% පොලියට ගත්තොත් එයාට වැටෙන්නේ 6%යි. හරිනේ. එයා 8% පොලියට ගන්න සමත් වුණොත් එයාට වැටෙන්නේ 4%යි. ඒ වගේම ලක්ෂ 20 ඉඳන් 50 දක්වා. ලක්ෂ 30 ඉඳන් 50 දක්වා ඒ ලක්ෂ 20ට 2%ක පොලි සහනයක් දෙනවා. සාමාන්‍යයෙන් ගත්තොත් ලක්ෂ 30 දීමනාව ගත්තොත් මාසෙකට රුපියල් 8500කට වැඩි සහනයක් මෙම දේපළ ණය ක්‍රමයෙන් රාජ්‍ය සේවකයෙකුට ලැබෙනවා. අග්‍රාහාර යෝජනා ක්‍රමයේ සෞඛ්‍ය ප්‍රතිලාභ ආවරණය කිරීම. දැනට රජයේ සේවකයන් සඳහා ක්‍රියාත්මක වන අග්‍රාහාර රක්ෂණ යෝජනා ක්‍රමය තුළ රාජ්‍ය සේවකයන් හට යම් යම් සහන ලැබුණද සේවක දායකත්වයේ අවමය රුපියල් 125ක පැවතීම හේතුවෙන් සේවකයන් වෙත ලබා දෙන ප්‍රතිලාභ ස්ථාවර පවත්වා ගැනීම තහවුරු කිරීම පිණිස රුපියල් 125ක දායක මුදල තවත් රුපියල් 75කින්ද රුපියල් 300 හා රුපියල් 600ක වන මාසික දායකත්ව මුදල රුපියල් 150කින්ද වැඩි කිරීමට යෝජනා කරනවා. මම හිතන්නේ සාධාරණ විශාල වැටුප් වැඩි වීම කරලා තියෙනවා. ඒ ඇයි එහෙම ගියේ නැත්නම් අපි දන්නවා අපේ මෙවැනි රක්ෂණ මුදල් කීපයක් බංකොලොත් වුණා. කෘෂි රක්ෂණය නේද, ගොවි ජන රක්ෂණ, ධීවර රක්ෂණ ඔක්කොම බංකොලොත් වුණා. එහෙනම් මේ අග්‍රාහාර රක්ෂණ ක්‍රමය ශක්තිමත් කරගන්න නම් රුපියල් 125 වාරිකයක් ගෙවන කෙනා රුපියල් 75කින් 300 හා 600 වාරික ගෙවන අයට රුපියල් 150කින් වැඩි කරන්න කියලා යෝජනා කරනවා. අර මුදලේ ශක්‍යතාවය වෙනුවෙන් ඒ අර මුදලේ ප්‍රතිලාභීන් වෙනුවෙන්ම තමයි ඒ කාර්යය කරන්නේ. උත්සව අත්තිකාරම් ඉහළ නැංවීම. රජයේ සේවකයන් ලබා දෙන පොලී රහිත රුපියල් 10,000ක උත්සව අත්තිකාරම් මුදල රුපියල් 15,000ක් දක්වා වැඩි කිරීමට යෝජනා කරනවා. ආපදා ණය අත්තිකාරම්. රජයේ සේවකයන් වැටුප් වැඩි වීමට සමගාමීව ඔවුන්ට 4.2ක පොලී පදනමින් ලබාගත හැකි ආපදා ණය අත්තිකාරම් මුදල රුපියල් 2,50,000 සිට රුපියල් ලක්ෂ 4 දක්වා ඉහළ නැංවීමට අප කටයුතු කළා. නමුත් එම කටයුතු කළාට ලක්ෂ 4 දක්වා ගන්න දිග පෝලිමක් ඇති වෙලා තියෙනවා. එම අත්තිකාරම් මුදල කෙටි කාලයකින් බාධාවෙන් තොරව ලබා ගැනීමට හැකිවන පරිදි රජයේ නිලධාරීන්ගේ අත්තිකාරම් ගිණුම් සීමාව වෙනුවෙන් රුපියල් මිලියන 10,000ක් වෙන් කර තිබෙනවා. ඒ සඳහා අපිට පුළුවන් ඒ අත්තිකාරම් මුදල් ඉතා වේගයෙන් ගන්න පුළුවන්කම තිබෙනවා. දුෂ්කර සේවයේ නියුතු ගුරුවරුන්ගේ දීමනා හා විදුහල්පති දීමනා වැඩි කිරීම. මේ අවුරුදු 15කින් 20කින් වැඩි වෙලා නෑ. ඒ පිළිබඳ අවධානය යොමු කරලා නෑ. ඒ නිසා තමයි අනිත් දීමනා ගැන ප්‍රතිපත්ති හිටියත් මේ දීමනාව ගැන කල්පනා කරේ. දුෂ්කර ප්‍රදේශවල පාසල් සේවය කරන ගුරුවරුන් සඳහා ගෙවනු ලබන දීමනා වසර 20කට වැඩි වසර 20කින් වැඩි කිරීමට කටයුතු කර නොමැති බැවින් එම ගුරුවරුන් අභිප්‍රේරණය කිරීම සඳහා. එම දීමනාව රුපියල් 1500කින් වැඩි කිරීමට යෝජනා කරනවා. අධ්‍යාපන ඉලක්ක සපුරා ගැනීමේදී විදුහල්පතිතුන්ගේ පරිපාලන වගකීම් සහ වගවීම් අගය කිරීමක් වශයෙන් විදුහල්පති තනතුරේ සේවයේ නිරත විදුහල්පතිවරුන් සඳහා ලබා දෙන විදුහල්පති දීමනාව රුපියල් 1500කින් වැඩි කිරීම හා අධ්‍යාපන ඉලක්ක සපුරා ගැනීම වැඩි කිරීම සඳහා රුපියල් මිලියන 1000ක් වෙන් කිරීමට යෝජනා කරනවා. අනාරක්ෂිත දුම්රිය හරස් මාර්ගවල ගේට්ටුකරුවන්ගේ ප්‍රශ්නය. අනාරක්ෂිත දුම්රිය හරස් මාර්ගවල නිරන්තරයෙන් සිදුවන අනතුරු හේතුවෙන්.